සුබ දවසක් වේවා ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා නිරායස YouTube channel එකට. උදේ පාන්දර වැඩට යනකොට ඊටත් වඩා පාන්දරින් නැගිටලා උයන්න ගියාම හරිම කරදරයිනේ. ඉතින් ඔයාලට මම කියලා දෙනවා එහෙම කරන්නේ නැතුව ඔයාලට කෙටි වෙලාවකින් බත් මුල බැඳ ගන්න හදලා කල් තියාගන්න දෙයක් ගැන. පිටරට ඉන්න අයටත් මේක හදලා බෝතලයක දාලා තියාගන්න පුළුවන්. හිතුණු වෙලාවට උණු බත් ටිකක් එක්ක පාන් කෑල්ලක් එක්ක කුබුස් එකක් එක්ක කන්න පුළුවන් මේක. පොත්ත අයින් කරගත්තු අලගෙඩි දෙකක් අරගෙන තියෙනවා. ඒක වතුර එකේ දාලා තියෙන්නේ කහට පිපෙන නිසා. ඔයාලට මේක අල වලින් විතරක්ම හදා ගන්න පුළුවන්. නැත්නම් මේ වගේ කැරට් අල දෙකකුත් ග්‍රේටර් කරලා ගන්න පුළුවන්. කැරට් අල වල පොත්ත අයින් කරලා සෝදලා තියෙන්නේ. ග්‍රේටරේ ටිකක් ලොකු පැත්තට වෙන්න මම මේක ග්‍රේට් කරගන්නවා. කැරට් අත්‍යවශ්‍යම නැහැ. කැමති අය විතරක් එකතු කරගන්න. මේ බලන්න කැරට් ටික ඔක්කොම ගාලා ඉවරයි. මම වෙනමම බෝල් එකකට දාගන්නවා. මම අද මේවා පොඩි ප්‍රමාණ වලින් ගත්තේ. ඔයාලට මේක වැඩි කල් තියාගන්න ඕන නම් ඒ කියන්නේ දවස් 15ක් විතර තියාගන්න ඕන නම් අල කිලෝ එකයි කැරට් 500යි විතර අරගන්න. මම දැන් අල ටික ග්‍රේට් කරගන්න හදන්නේ. ඊට කලින් චූටි වැඩක් තියෙනවා. මේ බෝල් එකට වතුර කෝප් එකකුයි ලුණු තේ හැඳකුයි දාගන්න ඕනේ. ග්‍රේට් කරන අල ටික අපි මේ වතුර එකට දාලා ඒකෙන් සෝද ගන්න ඕනේ. අලවල පිටිගතිය වැඩි බදිනකොට එකට ඇලෙන නිසා තමයි මේ විදිහට අපි ලුණු වතුරෙන් සෝදලා මිරිකලා අරගන්න ඕනේ. අල ටික මේ විදිහට ඔක්කොම ග්‍රේට් කරගන්නවා. ග්‍රේට් කරගත්තු අල ටික ඉක්මනටම ලුණු මිශ්‍ර වතුරට දාගන්න ඕනේ. කහට පිපෙන්න කලින් ලුණු මිශ්‍ර වතුරෙන් මිරිකලා මේක වෙනම තියාගන්න ඕනේ. ඊට පස්සේ මේ ටිකක් මේ විදිහට අතින් කලවම් කරලා වතුර ටික මිරිකලා වෙනම බෝල් එකකට දාගන්න ඕනේ. වතුර ටික හොඳට මිරිකන්න. කැරට් වලට එහෙම කරන්න ඕනේ නැහැ. කැරට් වල අලවල තරම් වතුර නැහැ. දැන් බලමු මේ ටික බෙදගන්නේ කොහොමද කියලා. මේ චූටි තාච්චියක් තියෙන්නේ. ඒකට මම තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට මම මිරිස් කරල් ටිකක් බෙද ගන්න හදන්නේ. මේ බලන්න ලුණු වතුරේ දාගත්තු මිරිස් කරල් ටිකක් තමයි තියෙන්නේ. මිරිස් කරල පොඩ්ඩක් පළලා තියෙන්නේ. මිරිස් කරල් ටික බෙදලා සුවඳ එනකොට මම අයින් කරගන්නවා. ඔයාලා බෙද ගන්න දේවල් ටික මේ වගේ පෙරණයකට දාගන්න. නැත්නම් කිරි ගොට්ටක් ගන්න. පත්තර කොළ ගන්න එපා. ඊළඟට මම අල ටික බෙදගන්නේ. අල දානකොට වතුර තියනවා නම් මිරිකලා ඒ වගේම මේ විදිහට වෙන් කරලා වගේ දාන්න. එක ගුලියකට වගේ දාන්න එපා. දාලා සැරින් සැරේ හැඳිකගා තියාගන්න. මේක රන්වන් පාට වෙනකොට තමයි ලිපෙන් බා ගන්න ඕනේ. ගින්දර සාමාන්‍ය අඩු ගින්දරේ තමයි මම තියලා තියෙන්නේ. අනිත් එක තමයි අල ටික බැදිලා ඉවර වෙනකොට මේකේ කර සද්දයක් එනවා. මේක ක්‍රිස්පි වෙන්නම බැදෙනවා. ඉතින් ඔයාලට පුළුවන් චූටි කෑල්ලක් කාලා බලලම ලිපෙන් බා ගන්න. ඉක්මනටම ලිපෙන් බා ගන්න වෙනවා මේ වගේ රන්වන් පාට වුණාට පස්සේ. නැත්නම් එහෙම මේ ටික ඔක්කොම කළු වෙනවා. අල ටික මම 3 පාරකට තමයි බැදගත්තේ. ඔයාලා අල දානකොට ටික දාලා බැද ගන්න. ගොඩාක් එකතු කරන්න එපා. හැමුණොත් එහෙම ක්‍රිස්පියට බැදෙන්නේ නැහැ. තැම්බෙනවා විතරයි. කැරට් ටිකත් මම ඒ විදිහටම බැද ගන්නවා. කැරට් වලත් වතුර මිරිකලා තමයි මම මේකට දාගන්නේ. කැරට් වල නම් අලවල වගේ නෙමේ වතුර චුට්ටයි උනලා තිබ්බේ. කැරට් ටික රන්වන් පාට වෙනකම් බැද ගන්න. ඔයාලට පේනවා කොන් වලින් රන්වන් පාට වේගන වගේ එනකොට ලිපෙන් බා ගන්න. මේ ටික ඔයාලට බෝතලයක දාලා සතියක් දෙකක් උනත් තියා ගන්න පුළුවන්. එහෙම වුණොත් එහෙම ඔයාලා කැරට් වැඩිපුර අල වැඩිපුර ගන්න. මේක අල වලින්ම විතරක් හදා ගන්නත් පුළුවන්. ඔක්කොම ටික බැදගෙන ඉවරයි. ඉතින් මේ බලන්න මේ විදිහට මම මේකෙන් භාගයක් බෝතලයකට දාලා අයින් කරනවා. මේ විදිහට අලයි කැරටුයි බෙදලා බෝතලයක දාලා තියාගත්තාම ඔයාලට මෙන්න මේ ක්‍රමයට පාන්දර නැගිටලා විනාඩි 5න් බැදුමක් හදා ගන්න පුළුවන්. කැමති නම් හාල් මැස්සු ටිකක් බෙදලා බෝතලෙට දාලා තියන්නත් පුළුවන් ඔයාලට. මේ පෑන් එකට මම තෙල් චූට්ටයි දාගන්නේ.
තේ හැඳි භාගයක් විතර දාගන්න ඕනේ. ඒ ටික රත් වෙනකොට තලාගත්තු සුදු ලුණු බික් 3ක් එකතු කරගන්නවා. ඊට පස්සේ ලියාගත්තු ලොකු ලුණු ගෙඩියක් එකතු කරගන්නවා. රම්පා කොළ කෑල්ලක් අමු මිරිස් කරල් 5ක් විතර දෙකට බලලා ඒ වගේම කරපිංච කොළ ටිකකුත් මම මේකට එකතු කරගන්නවා. මේ ටික ටිකක් කලවම් කරගත්තා. ඊට පස්සේ ලුණු එකතු කරගන්නවා. ලුණු තේ හැඳි භාගයක් විතර දාගන්නේ. පස්සේ ලුණු මදි නම් බලලා එකතු කරගන්න පුළුවන්. කහකුඩු තේ හැඳි කාලක් විතර දාගන්නවා. කෑලි මිරිස් මේස හැඳි දෙකක් දාගන්නවා. ඔයාලා රස කැමති විදිහට, සැර කැමති විදිහට අඩු වැඩි කරගන්න. මේ ටික කලවම් කර කර අඩු ගින්දරේ ලුණු ටික ටිකක් මැල වෙනකම් වගේ තියාගන්න ඕනේ. මේ බලන්නකෝ දැන් ලුණු ටික හොඳට තැඹිලා වගේ තියෙනවා. ටිකක් කෑලි මිරිස් එහෙමත් බැදිලා සුවඳ එනවා. මේ වෙලාවේදී මම ලිපේ ගින්දර නිවනවා. ඊට පස්සේ සීනි තේ හැඳි භාගයක් විතර එකතු කරගන්නවා. මේ කෑලි මිරිස් වලින් එන බඩ දැවිල්ල නැති කරගන්න සීනි චුට්ටක් එකතු කරගන්න. ඔයාලට දියවැඩියාව නැත්තම් සීනි එකතු කරගන්න. සීනි එකතු කරගන්න නැතුව හදා ගන්නත් පුළුවන්. ලිපේ ගින්දර නිවලා තියෙන්නේ. මේ වෙලාවේදී මම අර බැදගත්තු ඉතුරු ටික මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරගන්නවා. බලන්නකෝ හොඳ රස ලස්සන පාටක බැදුමක් තියෙන්නේ. මේක මං කාලා බැලුවා මේකේ ලුණු පොඩ්ඩක් මදි. ඒ හින්දා මං තව ලුණු චූට්ටක් එකතු කරගන්නවා. ලුණු වතුර දාන්න නැතුව ලුණු කුඩු එකතු කරගන්නවා නම් හොඳයි. ඔයාලා ළඟ ලුණු කැට තියෙනවා නම් වංගෙඩියෙන් කොටලා හරි එහෙම එකතු කරගන්න. මේ පෑන් එකේ තියෙන්නේ මම බත් මුලට බඳින්න හදපු බැදුම. බෝතලේ තියෙනවා මං කල් තියාගන්න එක. ඉතින් මේ බෝතලේ තියෙන එක ඔයාලා දවසක පාන්දර උයන් හැරෙන්න පරක්කු වුණොත් එහෙම ඉක්මනටම මේ වගේ බැදුමක් හදලා බිත්තරයක් තම්බලා බත් මුල බැඳලා දෙන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේකට හාල් මැස්ස ටිකක් දාගත්තොත් එහෙම මේක සම්පූර්ණ වෙනවා. එතකොට තව මුකුත් හදන්න ඕනේ නැහැ. පරිප්පු චුට්ටක් හැදුවා නම් හොඳටම ඇති. මේ ක්‍රමයට හදලා බලන්න. අල බැදුනහම හරිම රසයි. වීඩියෝ එක යාළුවොත් එක්ක ෂෙයා කරන්න. Facebook එකේ මගේ වීඩියෝ එක පුළුවන් නම් ෂෙයා කරන්න. නිරායස YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඔයාලට ගොඩාක් වැදගත් වෙන වීඩියෝ මම හැමදාම අරගෙන එනවා. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම බුදු සරණයි.